කාලයක් ඇමරිකා එක්සත් ජනපදයේ මිතුරන් හැටියට හිටපු ඇමරිකා එක්සත් ජනපදයේ ආර්ථිකයේ කොඳුනාරටිය බඳු පෙට්‍රෝ ඩොලර් ක්‍රියාවලිය මෙහෙවපු ඒ වගේම අපි දන්නවා ඩුබායි රට අබුඩාබි ඒ වගේම ඩෝහා මේවා ඔක්කොම දවැන්ත මූල්‍ය නගර දවැන්ත වාණිජ නගර මේවා නාවුක මධ්‍යස්ථාන ගුවන් මධ්‍යස්ථාන ඒ වගේම අති විශාල වශයෙන් ලෝකයේ ධනකුවේරයෙන් ගිහිල්ලා පදිංචි වෙලා ලංකාවෙත් මං හිතන්නේ 4000ක් ඔය මද්ද්‍රව්‍ය ජාවාරම්කාරයෝ නෙවෙයි නිසි ව්‍යාපාරිකයෝත් ගිහිල්ලා ව්‍යාපාර කරන මධ්‍යස්ථාන. ගෝලීය මධ්‍යස්ථාන. මේ ගෝලීය මධ්‍යස්ථාන රකින්න බවට ඇමරිකාව යම්කිසි ආරක්ෂක රැකවරණයක් දීලා තිබුණා. පෙරලා ඇමරිකාවට මේ ගෑස් සහ ඔය තෙල් විකිණීමෙන් ලැබෙන ධනය අර රීසයිකල් කරන්න පෙට්‍රෝ ඩොලර්ස් ගියා ඇමරිකාවට. ඇමරිකාවේ ණය ස්වභාවය වෙනස් කරන්න ඇමරිකාව ඩොලර් අච්චු ගහනවා. ඒ ඩොලර් මිලදී ගන්නවා මේ ගල්ෆ් කලාපීය රටවල් විශේෂයෙන්ම සෞදි අරාබිය, කටාර්, UAE, ඕමාන් වගේ රටවල්. ඊළඟට ඇමරිකාවේ සමාගම් වල ආයෝජනය කරනවා ඉක්විටි හැටියට. ඒ විදිහට මේ සල්ලි කැරකැවීමක් 1974 ඉඳන් ගිහිල්ලා 2004න් පස්සේ දෙවෙනි ගල්ෆ් යුද්ධයෙන් පස්සේ ඊටාම තීව්‍ර තත්ත්වයට ඇවිල්ලා එහෙම ගමන් කළා. ඒක යම්කිසි විදියකට යුක්‍රේන රුසියා යුද්ධෙන් ලෙහුණා. දැන් මේකටත් ඉරානය අත තියලා තියෙනවා. ඉරානය කියලා තියෙනවා මින් ඉදිරියට ගල්ෆ් ප්‍රදේශයෙන් ගමන් කරන නැව් යුවාන් වලින් ගද්දෙන් කළ යුතුයි කියලා. එතකොට මේක පෙට්‍රෝ ඩොලර් වලට පෙට්‍රෝ යුවාන් එනවා. ඊළඟට ඔවුන් කිසියම් දුරකට මේ ගල්ෆ් ගෙල හිර කරලා තියෙන්නේ ඇමරිකාව, ඊශ්‍රායලය හා ඔවුන්ගේ සන්දාන වලට පමණයි. ඒකට දැන් ඩොනල්ඩ් ට්‍රම්ප් මුලින් කිව්වේ මට තනියෙන් මේ ඔක්කොම කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ ඔහුගේ නේටෝ සංවිධානයේ ඉන්න යුරෝපීය රටවල් වලට ආරාධනා කළා. යුරෝපීය රටවල් කිව්වා අනේ ප්ලීස් බෑ කියලා. ඊට පස්සේ ජපානයට කතා කළා, කොරියාවට කතා කළා. අන්තිමට ඔහු කිව්වා හරි හරි අපිට වැඩක් නැහැ හෝමූස් එකෙන්. අපට එන්නේ 103යි හෝමූස් එකෙන්. ඕගොල්ලන්ට තමයි හෝමූස් එකෙන් තෙල් යන්නේ. ඕගොල්ලෝ ගිහිල්ලා පුළුවන් නම් අරගන්න වගේ කතාවක් කිව්වා. දැන් අපිට පේනවා දැන් මේ වෙනකොට ආසන්නයෙන් චීන නැව් 10ක් 12ක් අතර ප්‍රමාණයක් මේ කලාපයෙන් එළියටත් යනවා, කලාපයෙන් ඇතුළටත් යනවා. ඒ වගේම ඉන්දියන් නැව් 3ක් 4ක් අතර ප්‍රමාණයක් කලාපයෙන් එළියටත් යනවා මේ එළියට. ඒ වගේ පාකිස්තානයේට තෙල් සපයනවා. ඉතින් මේ වගේ දැන් ජපානය, කොරියාව සහ අනිකුත් රටවලුත් යම් සාකච්ඡාවක ඉන්නවා මේ හෝමූස් එක ගැන. හැබැයි දැන් ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා වෙන ගැටලුවක්. ඒක තමයි පසුගියදා කාජ් කියන ඉරානයේ තෙල් සම්පතේ 90%ක් මෙහෙවන දූපතට ඇමරිකාව ප්‍රහාරයක් එල්ල කළා. ඒ වගේම එතන තියෙනවා ලෝකේ ලොකුම ගෑස් සංචිතය. ඒ ගෑස් සංචිතයෙන් කොටසක් ඉරානය කරන් යනවා, කොටසක් කටාර් කරන් යනවා. මේකට ඇමරිකන් හෝ ඊශ්‍රායල් හමුදා පහර දුන්නා. පහර දුන්නාට පස්සේ ඉරානයට තේරුණා තමන්ගේ තෙල් ශක්තියත් තමන්ගේ ගෑස් ශක්තියත් සම්පූර්ණයෙන් නැති කරන්න යන කියලා. ඔවුන් පෙරලා ඉතා දරුණු විදිහට කටාරයේ ගෑස් ෆීල්ඩ් වලටත්, කුවේටේ ගෑස් ෆීල්ඩ් වලටත්, බහරේනයටත්, ඒ වගේම අබුඩාබියටත්, ඩුබායි වලටත්, ඒ වගේම සෞදියටත් පහර දුන්නා. මේ වගේ විශේෂ මධ්‍යස්ථාන ප්‍රහාර දුන්නාට පස්සේ මේ බලපෑම කොච්චර කාලයක් මේ ලෝකේ මේමයි මේවා හෙට අනිද්දා නම් නැවත ප්‍රතිකර්ම කරන්න බෑ. ඇත්තට මේ ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිවරයා කරන මේ උමතු ක්‍රියාවලියේ ප්‍රතිඵලයක් හැටියට මේ යුද්ධේ හෙට නැවතුණත් තව බොහෝ කාලයක් සමහර දශකයක් වුණත් තියෙන්න පුළුවන් මෙහි ප්‍රතිඵල. ඇත්තටම දැන් මෙතන ඊශ්‍රායලයට ඕන තමන් අවට කලාපයේ රටවල්, ගල්ෆ් කලාපයේ රටවල් දුර්වල කළා, ඒ වගේම ආර්ථික වශයෙන් දුර්වල කළා, මිලිටරිමය වශයෙන් දුර්වල කළා පවත්වාගෙන යන්න. ඇමරිකාවට ඕනේ මේ ආර්ථික ක්‍රියාවලියේ බලය තමන් අතට ගන්න. නමුත් දැන් සිද්ධ වෙලා තියෙන්නේ කාටවත් නැතුව මේ ආර්ථික ක්‍රියාවලිය මුළුමනින් විනාශ වෙලා ලෝකයේ අර්බුදයට යාම. ඒ අර්බුදයේ ප්‍රතිඵල වහාම දැනෙනවා ගල්ෆ් රටවල් වලට. ඒගොල්ලන්ගේ මූල්‍ය වෙළඳ පොළට වැදිලා තියෙනවා, තෙල් වෙළඳ පොළට වැදිලා තියෙනවා, ගෑස් වෙළඳ පොළට වැදිලා තියෙනවා, සංචාරක ව්‍යාපාරයට වැදිලා තියෙනවා, ඉරානයට වැදිලා තියෙනවා, අනික් රටවල් වලට වැදිලා තියෙනවා, ලෝකයේ තෙල් වෙළඳාමට වැදිලා තියෙනවා, යුරෝපයට වැදිලා තියෙනවා, ජපානයට, කොරියාවට LNG නැති වෙලා ගිහින් තියෙනවා. ඉතින් මේ තත්ත්වයන් තුල මුළු ලෝකයේම මේ වැයබර, මේ යුද්ධයේ වැයබර දරන්න වෙලා තියෙන්නේ ඇමරිකාවේ මිනිස්සුන්ටවත් ඊශ්‍රායලයේ මිනිස්සුන්ටවත් නෙවෙයි. මේක දරන්නලා තියෙන්නේ ලෝක මහ ජනතාවට, අපි ඇතුළු. ඉතින් මේක කොච්චර යුක්තිසහගතද කියන ප්‍රශ්නය තමයි දැන් පැන නැගිලා තියෙන නිසා ලෝකයේම විරෝධයක් මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. මේක වහාම නතර කළ යුතුයි.